එහෙම නේද? එහෙනම් අපි පළවෙනි මාතෘකාව පිළිබඳව මේ පැහැදිලි කරගමු. ටියුට් එකක් ගන්න. එතකොට මම මුලින්ම කරන්නේ ඒකේ ප්‍රසන්ටේෂන් එකකින් පැහැදිලි කරලා ඊට පස්සේ තමයි මේ ටියුට් එක මේ පැහැදිලි කරන්නේ. ලියන්නේ මූලාශ්‍ර බෙදෙන කොටස් දෙක තමයි දේශීය විදේශීය. එතකොට ඒ ප්‍රශ්නේ ඒ උත්තරේ ලියන්නේ සාහිත්‍ය මූලාශ්‍ර බෙදෙන කොටස්. එතකොට දැන් මෙතන අහන්නේ මූලාශ්‍ර බෙදෙන කොටස්නේ. සාහිත්‍ය මූලාශ්‍රයි පුරාවිද්‍යාත්මක මූලාශ්‍රයි. එතකොට පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කොටස් තුනකින් යුක්තයි අභිලේඛන කාසි නටඹුන්. එතකොට සාහිත්‍ය මූලාශ්‍ර කොටස් දෙකකින් යුක්තයි දේශීය හා විදේශීය කියලා. අසාදේවට මේ අච්චුපත හම්බෙලා නැහැ. පොත් හම්බෙයි පුතේ. දැන් ඒතර පොතේ තියෙන මේ සාරාංශයම මේ ඔය ටියුට් එකේ තියෙනවා. ඒතර මේ ටියුට් එක මේ print කරගන්න, ඒක අධ්‍යයනය කරන්න පොත් ඉස්සරහා ඉදිරියේදී ලැබේ. ඒතර පුතා ඉතිහාසය අධ්‍යයනය කරන්න මේ ජනප්‍රවාදات උදගත් වෙනවා. ජනප්‍රවාද කියන්නේ කට්ටුගේ ආච්චිලා සීලා කියලා දෙන කතන්දර නේද? මුඛ පරම්පරාගතව වසර දහස් ගාණක් ඉතුරුලා තියෙන දේවල්. ඉතින් මේවා අපි අර විධිමත් වර්ගීකරණයකට ගන්නෙ නැහැ. විධිමත් වර්ගීකරණයකට ගන්නෙ නැත්තේ සමහරවිට ජනප්‍රවාද වෙනස් වෙන්න පුළුවන්. අර මුඛ පරම්පරාගතව යද්දී එතකොට පුතා අපි මේ පාඩමේ ආරම්භයේදී දැනගන්න ඕනේ ඉතිහාසය අධ්‍යයනය කරන්න වැදගත් වෙන පැරණිතම පොත මොකක්ද? ඔන්න පුතා අපේ රටේ ඉතිහාසය ඉගෙන ගන්න තියෙන පරණම පොත තමයි දීපවංශය කියලා කියන්නේ. ශ්‍රී ලංකාවේ ඉතිහාසය දැරීමේදී පාදක වන පැරණිතම වංශ කතාව. මේක ලියලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී. ඒතොර ඔන්න මේ දීපවංශය, මහා වංශය මේ වගේ පුතා පරණ පොත්පත් ලියලා තියෙන ගොඩක් වෙලාවට pāli භාෂාවෙන්, අය සංස්කෘත භාෂාවෙන් පොත් ලියලා තියෙනවා. ඔය අපි දැන් ශිලාලිපි කිහිපයක් හඳුනාගත්තේ. ගොඩක් වෙලාවට ශිලාලිපි මේ කොටලා තියෙන්නේ බ්‍රාහ්මීය අක්ෂර වලින්. එතකොට මේ වගේ පරණ පොත්පත් ගොඩක් වෙලාවට ලියලා තියෙන්නේ පුස්කොළවල තියෙන්නේ. පුස්කොළ කියන්නේ මේ තල් කොළ අරගෙන පදම් කරලා හදාගත්ත මේ කොළ විශේෂය. අපි ඉතිහාසය අධ්‍යයනය කරද්දී ළමයි අපිට හම්බෙනවා ක්‍රිස්තු පූර්ව හා ක්‍රිස්තු වර්ෂ. ක්‍රිස්තු පූර්ව කියන්නේ ක්‍රිස්තු වහන්සේ ඉපදෙන්න පෙර කාලයේ, ක්‍රිස්තු වර්ෂ කියන්නේ ඉපදුනාට පස්සේ කාලේ. ඒතර උපදින්න පෙර කාලේ පුතා සීමාවක් නේ අපිට ඕන තරම් එහාට මේක අරගෙන යන්න පුළුවන්. එතකොට මම යම් තැනක නතර වෙනවා ක්‍රිස්තු පූර්ව 600 කියන තැන මේක ලක්ෂ ගානකට අරන් යන්න පුළුවන්. එතකොට මේ අර ප්‍රාන්ති ප්‍රාන්තර මේවා මේ දශමයටම හරි ඒවා නෙමෙයි. නමුත් යම් අදහසක් ගන්න ක්‍රිස්තු පූර්ව දැන් 100 ගොඩක් නේ පුතා සියවසක් කියන්නේ. දැන් 600යි 500යි අතර. 500 400 අතර නේ. එතන 100 ගොඩක් එතන තියෙනවානේ. එතකොට 400 300 අතර කාලේ. එතන 300 200 අතර කාලේ. එතකොට මේ 200 100 බිංදු දැන් එතන 100 ගොඩක් තියෙනවා. එතන මේ සියවස් කියන්නේ ක්‍රිස්තු පුර 6 වෙනි සියවස, 5 වෙනි සියවස, 4 වෙනි සියවස, 3 වෙනි සියවස. ඊට පස්සේ තමයි ක්‍රිස්තු වර්ෂ පටන් ගන්නෙ. එතකොට ක්‍රිස්තු වර්ෂ 1 2 නොමෝම කියලා මේ ක්‍රිස්තු වර්ෂත් නේද මේ ඕනතරම් අපිට ඕනතරම් අරන් යන්න බෑ. දැන් ක්‍රිස්තු වර්ෂ අපි ඉන්නේ 2026. එතකොට 2026 කියලා කිව්වේ 21 වන සියවසේ තමයි අපි ඉන්නේ. එතකොට පුතා ලංකාවේ ඉතිහාසය ඉගෙන ගන්න තියෙන පැරණිතම පොත වෙන්නේ දීපවංශයනේ. එතකොට පැරණිතම පොත වෙන දීපවංශය රචනා කරලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේ. බලන්න එතකොට මේ බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාලා විජය කුමාරයා හිම මේ ලංකාවට ඇවිල්ලා අවුරුදු කීයකට පස්සේ විතරද මේ දීපවංශය කියන පොත ලියලා තියෙන්නේ කියලා. දීපවංශිලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේ. ඒතර පුතා මේ 100 ගොඩවල් ගන්න මේ ගයින්න කොටේ ඉඳලා ඒතර මේ අර 600 ඉඳලා බිඳුවට 6ක් තියෙනවානේ. ඒතර 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඒ කියන්නේ අර මේ බුදුහාඳුරු පිරිනුවම් පාන්නේ ක්‍රිස්තු පූර්ව 544. ඒතර ක්‍රිස්තු පූර්ව 544 එහෙම නැත්නම් මේ සියවසත් එක්ක බලද්දි පුතා අවුරුදු 900කට විතර පස්සේ තමයි දීපවංශය ලියලා තියෙන්නේ. දීපවංශයත් ඊට පස්සේ තමයි මේ මහාවංශය ලියලා තියෙන්නේ. එතකොට දැන් අපිට යම් ප්‍රශ්නයක් මතුවෙනවා. ඒ මතුවෙන මේ ප්‍රශ්නය තමයි
මේ දැන් අර දීපවංශය නම් ලංකා ඉතිහාසය ගැන ගන්න තියෙන පරණම පොත ඊට කලින් මේ අවුරුදු මේ 700ක ඉතිහාසයක් කොහෙන්ද මේ පොතට ගත්තේ කියන එක. ඒකට දෙන්න තියෙන උත්තරේ තමයි ළමයි දැනට ලංකාවේ ඉතුරු වෙලා තියෙන පරණම පොත තමයි දීපවංශය කියලා කියන්නේ. ලංකාවේ තිබ්බ පරණම පොත නෙමෙයි. දැන් දීපවංශයටත් පෙර සියලට්ට කතා මහවංශය, උත්තර විහාරට්ට කතා, විනයට්ට කතා වගේ කෘති තිබිලා තියෙනවා. එතකොට මේ අද වෙද්දි ශේෂ වෙලා තියෙන පරණම පොත තමයි මේ දීපවංශය කියලා කියන්නේ. එතකොට දීපවංශයේ කතුරු අවිනිශ්චිතයි. අපි දන්නේ කතුරු කවුද කියලා. පාලි භාෂාවෙන් රචනා කරලා තියෙන කෘතියක් මේක. හත්හල්ක මෙහිනවරේ වැඩ වාසය කරපු භික්ෂුණීන් වහන්සේලා පිරිසකගේ රචනයක් බවට අනුමාන කරනවා. බුදුරදුන්ගේ ලංකා ගමනේ සිට මහසේන රජුගේ පාලන සමය අවසානයේ දක්වා වසර 900ක ඉතිහාසයක් මේ දීපවංශය කියන පොතේ සඳහන් වෙනවා. එතකොට දීපවංශයේ දුර්වලතා කිහිපයක් තියෙනවා. දීපවංශයේ තියෙන එක දුර්වලතාවයක් තමයි එකම තොරතුර නැවත නැවත සඳහන් වෙනවා. මේකට කියනවා පුනරුක්ත දෝෂ කියලා. අය තමයි දීපවංශයේ තියෙන තව එක අඩුපාඩුවක් තමයි සවිස්තර ඉතිහාසයක් නැහැ. ඊළඟට ඇතැම් අවස්ථාවලදී ඉතිහාස තොරතුරු කෙටියෙන්ද තවත් තැන්වල සවිස්තරවද මේ පොතේ සඳහන් වෙනවා. ඔන්න පුතා ඊළඟට ලංකාවේ ඉතිහාසය ඉගෙන ගන්න තියෙන පැරණිතම පොත තමයි මේ අඛණ්ඩව ඉතිහාස ඉගෙන ගන්න තියෙන පරණ පොත තමයි මහාවංශය කියන්නේ. ඉතින් ලංකාවේ පරණ පොත දීපවංශය. නමුත් සවිස්තර අඛණ්ඩ ඉතිහාසයක් අධ්‍යයනය කරන වැදගත්න පොතක් තමයි මහාවංශය කියලා කියන්නේ. මේ පොතට කතුරු කෙනෙක් ඉන්නවා. මේ පොතේ කතුරු මහානාම හිමියන් ක්‍රිස්තු වර්ෂ 5 වන සියවසේදී පමණ මහාවංශය රචනා කරලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ සවිස්තර අඛණ්ඩ ඉතිහාසයක් අධ්‍යයනය කරන්න මෙන්න මේ මහාවංශය කියන පොත අපිට ගොඩක් වැදගත් වෙනවා. ඊට පස්සේ අනුරාධපුර දික්සඳ සෙනවියා පිරිවෙනේ වැඩ වාසය කරපු මහානාම කියලා හාමුදුරුවෝ කෙනෙක් තමයි මේ මහාවංශය කියන පොත ලියලා තියෙන්නේ. මේකත් පාලි භාෂාවෙන් ලියලා තියෙන පොතක්. නේද? මේ බුදුරදුන්ගේ ලංකා ගමනේ සිට මහසෙන රජුගේ පාලන සමය අවසානයේ දක්වා වසර 900ක ඉතිහාසයක් මේ පොතේ තියෙනවා. එතකොට මේ පොත ලියද්දී දීපවංශය, සියලට්ට කතා මහාවංශය, උත්තර විහාරට්ට කතා, විනයට්ට කතා ආදී කෘති දායක කරගෙන තියෙනවා. මෙතන මේ මහාවංශය කියන පොත වැදගත් වෙන එක දෙයක් තමයි පුතා මහාවංශයේ තියෙන ගොඩක් තොරතුරු වෙනත් ඒ වගේම ඔප්පු කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මිහිඳුහාමුදුරුවෝ ලංකාවට වැඩම කරා කියනවා මිහින්තලා ප්‍රදේශයට. අන්න මිහින්තලා ප්‍රදේශය පුරාවිද්‍යාත්මකව හඳුනා ගන්න පුළුවන්. හැබැයි පොඩ්ඩක් මෙතන නිවැරදි කරගන්න ඕනේ. ওই මිහින්තලේ හිම ගිහිල්ලා සමහරලාට අපි හිතනවා මෙතෙන්ට තමයි මිහිඳුහාමුදුරුවෝ මුලින්ම වැඩි කියලා. පුතා මුලින්ම වැඩම කරපු තැන තාම පුරාවිද්‍යාත්මකව හොයාගෙන නැහැ. මේකට කියන්නේ ආරාධනාගල කියලා. ඒ කියන්නේ මිහිඳුහාමුදුරුවෝ ලංකාවට වැඩම කරලා පස්සේ ධර්මයේ දේශනා කරන්න වගේ දෙවියන්ට වගේ ආරාධනා කරන්න මේ ගල් පර්වතයේ මතර වැඩම කරලා තියෙනවා. ඒතර මිහින්තලා ප්‍රදේශයේ ගල් පර්වත ගොඩක් තියෙනවානේ. ඒතර ඒ කොහේ හරි තැනකට වඩින්න ඇති. දැන් පුතා මේ වගේ උසව තැනක ඉඳලා දේවානම් පිටිස රජතුමාත් එක්ක sannivedana කටයුතු කරන්න බෑ නේද? මේ 30 නේද? මේ ගහ මොකද්ද? ඔබට න්යාය වෙන්නවද? ඔවා හැපම් පල්ලෙ ඇහින්න කෙනෙක්ට ඇහින්නේ නෑනේ. ඒ නිසා අර දෙදෙනා අතර sannivedana කටයුතු කරන්න පහසු නේද? ඔය අඩි 8ක 10ක ඔය වගේ යම් ප්‍රමාණික උසකේ යුක්ත ගල් පර්වතයකට වඩින්න ඇති. එතකොට මේ තූපාරාමයේ ගැන වංශ කතාවල තියෙනවා. මේ පුරාවිද්‍යාත්මකව අනුරාධපුරයේ අදරත් තූපාරාමයේ තියෙනවා. අපි අනුරාධපුරයේ ගියොත් වැඳ පුදා ගන්න පුළුවන්. එතකොට මේ යෝධයෝ පිළිබඳව මහා වංශයේ තියෙනවා. ඒතර යෝධයෝ ගැන ශිලාලිපි වලින් ඔප්පු වෙනවා. දැන් නන්දි මිත්‍ර යෝධයා ගැන අනුරාධපුරයේ නැට්ටුක්කන්ද, ගෝඨයිම්බර ගැන සිතුල්පව්ව, ඉතින් වගේ ශිලාලිපි වලින් ඔප්පු වෙනවා. එතකොට පුතා මහාවංශය කියන පොතේ අඩුපාඩුකම් කිහිපයක් තියෙනවා. ඔය ප්‍රාදේශීය රාජධානි ගැන තොරතුරු ටිකක් අඩුයි. නේද? මෙරට ආර්ථික තොරතුරු ටිකක් අඩුයි. මහා විහාරයට යම් පක්ෂපාතීත්වයක් දක්වලා තියෙනවා. දුටුගැමුණු චරිතය අනවශ්‍ය විදිහට මේ වර්ණනා කරලා තියෙනවා. ඒතොර ලංකාවේ ඉතිහාසය ඉගෙන ගන්න වැදගත් වෙන තවත් පොත්පත් තියෙනවා. පුතා දැන් මම මෙහිම පැහැදිලි කරලා ඊට පස්සේ ටියුට් එකට එනවා. ඒතර මේ ටියුට් එකේ මේ ගොඩක් තොරතුරු තියෙනවා. වංශත්තප්පකාසිනිය. පුතා වංශත්තප්පකාසිනිය කියලා කියන්නේ මහාවංශයේ සමහර තොරතුරු ටිකක් ගැඹුරින් තියෙනවා. ඒතර මහාවංශයේ ගැඹුරින් තියෙන තොරතුරු සරලව විග්‍රහ කරපු පොතට තමයි කියන්නේ වංශත්තප්පකාසිනිය කියලා. අය තමයි ඒතර මහාවංශයේ ටීකාවේක සියලවත් උපකරණය, චූල වංශය, හෙලාටුවා ග්‍රන්ථ නේද? නිකාය සංග්‍රහය. මේ නිකාය සංග්‍රහය කියන පොත පුතා වැදගත් වෙනවා. ලංකාවේ ශාසන ඉතිහාසය අධ්‍යයනය කරන්න වැදගත් වෙන පොතක් තමයි මේ නිකාය සංග්‍රහය කියන පොත. එතකොට මේ මහාවංශය ලියද්දී, දීපවංශය ලියද්දී ඊට පෙර තිබ්බ කෘති මේවා පුතාවේ ස්වභාවික හේතු, විවිධ ආක්‍රමණිකයන්ගේ බලපෑම් ඒවත් එක්ක මේවා විනාශයට පත් වෙලා තියෙනවා. අද වෙද්දී මේ ඉතුරු වෙලා තියෙන පරණ පොත දීපවංශයනේ. එතකොට මේ පොත්පත් ලියද්දී මේ උත්තර විහාරට්ට කතා, විනයට්ට කතා, කුරුන්දි අටුවා මේ වගේ පොත් මේ උදව් කරගෙන තියෙනවා.
එතකොට මේ අනුරාධපුර යුගයේ ඉඳලා පොළොන්නරු යුගය ඊට පස්සේ ඉතින් එහාට මහනුවර දක්වාම විවිධ කාලවලදී පොත්පත් රචනා කරලා තියෙනවා. එතකොට මේ අර හැම යුගයකම ලියවුණු පොත්පත් පිළිවෙලට ඔබට මේචර අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. නමුත් ඔබට වැදගත් වෙනා මෙන්න මේ වගුව පෙළපොතේ තියෙනවා. සංදේශ කාව්‍ය වලට උදාහරණ මොනවද? මයුර සංදේශය, තිසර සංදේශය, සැලහිණි සංදේශය, අය ප්‍රශස්ති කාව්‍ය. දැන් ප්‍රශස්ති කාව්‍යයක් කියන්නේ කාගේ හරි ಗುಣ වර්ණනා කරන එක. ඒ අනුව 6 වෙනි පැරකුම්බා රජතුමා පිළිබඳව ගුණ වර්ණනා කරලා තියෙන ප්‍රශස්තයක් තමයි පැරකුම්බා සිරිත කියලා කියන්නේ. හටන් කාව්‍ය මේ හටන් කාව්‍ය වලදී සටන් පිළිබඳව තියෙන්නේ සීතාවක හටන, කොන්ස්ටන්තිනෝ හටන, ඉංග්‍රීසි හටන ඒවට උදාහරණ විදිහට දක්වන්න පුළුවන්. එහෙනම් පුතා දැන් මම පාඩම් කරගන්න පොඩි අදහසක් ගන්න. සංදේශ කාව්‍ය වලට උදාහරණ තමයි මයුර සංදේශය, තිසර සංදේශය, සැලහිණි සංදේශය. ප්‍රශස්ති කාව්‍ය වලට උදාහරණ තමයි පැරකුම්බා සිරිත. හටන් කාව්‍ය වලට උදාහරණ තමයි සීතාවක හටන, කොන්ස්ටන්තිනෝ හටන, ඉංග්‍රීසි හටන වගේ පොත්. ඒ වගේම තමයි අපේ ලංකා ඉතිහාසය අධ්‍යයනය කරන්න විදේශීය මූලාශ්‍රත් වැදගත් වෙනවා. ඒ කියන්නේ ලංකාවට ඇවිල්ලා සමහර කට්ටිය තොරතුරු ලිව්වා. සමහර කට්ටිය ලංකාවට එන්නේ නැතුව තොරතුරු ලියලා තියෙනවා. එතකොට මේ ලංකාව ගැන තියෙන තොරතුරුත් එක්ක මෙන්න මේ පොත අපිට ගොඩක් වැදගත් වෙනවා. මේ රෝම වාර්තාවලට අදාළයි. ටොලමිගේ තියෙනවා භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය කියලා පොතක්. ඒ පොත අපිට වඩා සුවිශේෂී වෙනවා. මේ ලංකාවත් ඇතුළත් කරමින් ලෝක සිතීමක් මේ පොතේ තියෙනවා. එතකොට මේ දැන් මේ අය ඉංග්‍රීසි මූලාශ්‍රය තමයි රොබර්ට් නොස්ගේ 1000 දී මෙයා ලංකාවට ඇවිල්ලා ලංකාව පිළිබඳව වාර්තා තබපු කෙනෙක්. ඒ වගේම අපේ අසල්වැසි ඉන්දියාවෙත් නම් රාමායනේ වගේ පොත්පත්වල රාවණාකෘතා ප්‍රවෘත්තිය ගැන තියෙනවා. දකුණු ඉන්දියානු පොත්පත් තියෙනවා. මේ ද්‍රවිඩ ග්‍රන්ථ. එතකොට අපිට මෙතනදී වඩා වැදගත් වෙනවා ලංකාවට ඇවිල්ලා තොරතුරු ලිව්ව පිරිස් සහ ලංකාවට එන්නේ නැතුව තොරතුරු ලිව්ව පිරිස්. පුතා ඒතර මේ ලංකාවට ඇවිල්ලා තොරතුරු ලිව්ව පිරිස් තමයි චීන මූලාශ්‍ර පහින් හාමුදුරුවෝ ලංකාවට ආවා. නේද? ඉබන් බතූතා ලංකාවට ආවා. පෘතුගීසි මූලාශ්‍ර රිබේරෝ ලංකාවට ආවා. නේද? පිලිපස් බැල්දියස් ලංකාවට ආවා. රොබර්ට් නොස් ලංකාවට ආවා. දැන් ලංකාවට එන්නේවත් නැතුව තොරතුරු ලිව්ව පිරිස් ඉන්නවා පුතා. මේ ඇරිස්ටෝටල් ආවේ නැහැ. මෙගස්තිනිස් ආවේ නැහැ. ඔනේසික්‍රිටස් ආවේ නැහැ. නමුත් ඒ කට්ටියගේ වාර්තාවල මේ ලංකාව ගැන තොරතුරු සඳහන් වෙනවා. බලන්නකො කොච්චර උනන්දුවක් ලංකාව ගැන තිබිලාද කියලා. දැන් ඔය ඇරිස්ටෝටල්ගේ නිමුන්ඩෝ කෘතිය කියනවා ලංකාව හා වෛමතික ඉන්දියාව අතර වෙලෙස සම්බන්ධතා පැවැත්වුවා කියලා. ඊට පස්සේ මිගස්තිනිස්ගේ ඉන්දිකා පොතේ කියනවා ලංකාවේ මිනිස්සු නැව් හදන්න දක්ෂයි. ලංකාවේ මේ වනාන්තරවල අලි ඇතුන් බහුලව හිටියා. ඒ අලි ඇතුන් විදේශීය රටවලට අපනයනය කරා. ඉතින් ඒ වගේ බලනකො අපේ රටේ දියුණුව ගැන එන්නේවත් නැතුව වාර්තා තබන විදිහ කියන්නේ කට්ටිය අහලා දැනගත්ත තොරතුරු. දැන් ප්ලීනි ලංකාවට ආවේ නැහැ. එයාගේ පොතක් තියෙනවා නැචරලිස් හිස්ටෝරියා කියලා පොතක් තියෙනවා. ටොලමිගේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය. ඒක තමයි මම කිව්වේ ලංකාවත් ඇතුළත් කරමින් ලෝක සිතියමක් තියෙනවා කියලා. චීන මූලාශ්‍ර හියුන්සයන් හාමුදුරුවෝ ආවේ නැහැ. නමුත් ඒ වාර්තාවල ලංකාව ගැන තොරතුරු තියෙනවා. ලංකාව වෙලෙන්දන්ගේ ජනාවාස කරන වුණු බවට හිමු තොරතුරු තියෙනවා. ඊට පස්සේ පර්නාවඩී කවරස් ලංකාවට ආවේ නැහැ. එයා පෘතුගීසි ජාතිකේ. ඒතර පුතා මේ සාහිත්‍ය මූලාශ්‍ර ඔය දැන් අපි කතා කරපු දේශීය පොත්පත් විදේශීය පොත්පත් අපිට වැදගත් වෙන්නේ ඇයි? එකක් තමයි පුතා මේ ඓතිහාසික කාල පිළිවෙල හදාගන්න සාහිත්‍ය මූලාශ්‍ර වැදගත් වෙනවා. අය එක් එක් අවදිවල දේශපාලන, ආර්ථික, සමාජ හා සංස්කෘතික කටයුතු ගැන තොරතුරු ලබා ගන්න වැදගත් වෙනවා. අය එක් මූලාශ්‍රයකින් ලැබෙන තොරතුරු තවත් මූලාශ්‍රයකින් ඔප්පු කරගන්න පුළුවන්. දීපවංශයේ තියෙන තොරතුරු මහාවංශයේ තියෙනවා. එතකොට දැන් දේශීය මූලාශ්‍රවල තියෙන තොරතුරු විදේශීය මූලාශ්‍රවල තියෙනවා. අන්න ඒ වගේ අර එක් එක් මූලාශ්‍ර වලින් ලැබෙන තොරතුරු තවත් මූලාශ්‍රයකින් අපිට ඔප්පු කරගන්න හැකියාව ලැබෙනවා. ඊළඟට පුතා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කොටස් 3යි. ඒ අභිලේඛන කාසි නටබුන්. ඔන්න දැන් මම පාඩම් කරගන්න. පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර බෙදන්න පුළුවන් කොටස් 3 මොනවාද? අභිලේඛන කාසි නටබුන්. අභිලේඛන ගණයට අයත් වෙනවා සෙල්ලිපි, රන්පත්, තඹපත්, බිත්තිවර ලිව්ව ලේඛන. ඊට පස්සේ කාසි. කාසි ගැන හදාරන විද්‍යාවට කියනවා නානක විද්‍යාව කියලා. අය නටබුන් අපිට අදගත් වෙනවා. පුතා එතකොට මේ පැරණි ශිලාලිපි කොටද්දී භාවිතා කරපු අක්ෂර ක්‍රමය තමයි බ්‍රාහ්මී අක්ෂර. එතකොට දැන් මම අර කලින් ওই කට්ටියට කිව්වා දීපවංශයේ මහාවංශයේ එහෙම ලියා තියෙන පුස්කොළ පොත්වල ඒවා ලියන්න පාලි නේද සංස්කෘත වගේ භාෂා පැරණි පොත්පත් ලියන්න භාවිතා කරා සිංහල භාෂාවත් භාවිතා කරා. එතකොට සෙල්ලිපි කොටද්දී භාවිතා කරපු අක්ෂර ක්‍රමය තමයි පුතා බ්‍රාහ්මී අක්ෂර. බ්‍රාහ්මී අක්ෂර භාවිතා කරා. එතකොට ශිලාලිපි පිහිටලා තියෙන ආකාරයන් අනුව අපිට බෙදා දක්වන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම තියෙනවා මේ පුතා කොටස් 5කට බෙදන්න පුළුවන්. මොනවද මේ ශිලාලිපි පිළිලා තියෙන ආකාරයන් අනුව බෙදන්න පුළුවන් මේ කොටස් 5? එකක් තමයි එක ශිලාලිපි වර්ගයක් තියෙනවා මේ ගල් ගුහාවල තියෙනවා.
මේ ගල් ගුහා ළඟ ඔය මේ වතුරේනීකේ වළක්වන්න කටාරම් කොටලා තියෙන. ඒව ළඟ තියෙනවා මේ ලෙන් ලිපි තියෙනවා. තව ලිපි වර්ගයක් තියෙනවා මේ ස්වභාවික ගල් තලා මේ ගල් පර්වත ඒ වගේ ලියලා තියෙන ලිපි වර්ගයක් තියෙනවා. ඒවට කියනවා මේ පර්වත ලිපි කියලා කියනවා. ඊළඟට මේ තව ලිපි වර්ගයක් තියෙනවා. ඒවා මේ ලියලා තියෙන්නේ සකස් කරගත්ත පුවරුවක. දැන් ගල්පොත ශිලා ලිපි එහෙම ලියලා තියෙන්නේ මේ සකස් කරගත්ත මේ පුවරුවක. තව ලිපි වර්ගයක් තියෙනවා මේ වගේ ගල් කණුවල ලියලා තියෙන ලිපි තියෙනවා. මේවට කියනවා ස්තම්භ ලිපි නැත්නම් ටැම් ලිපි කියලා. තව ලිපි වර්ගයක් තියෙනවා ඔය වාඩි වෙන්න එහෙම භාවිතා කරපු මේ ආසන බුද්ධ ප්‍රතිමා තැන්පත් කරන්න භාවිතා කරපු ආසන මල් තියන්න භාවිතා කරපු ආසන ඒ වගේ ලියලා ලිපි. මම හිතා දැන් ඔන්න අමාරු නෑනේ. දැන් මොකට අදහසක් ගන්න පුළුවන් ශිලා ලිපි පිහිටලා තියෙන ආකාරයන් අනුව බෙදන්න පුළුවන් කොටස් පහ මොනවද? ගල් ගුහාවල තියෙනවා ලෙන් ලිපි, ස්වාභාවික ගල් තලා ගල් පර්වතවල තියෙනවා ගිරි ලිපි නැත්නම් පර්වත ලිපි, සකස් කරගත්ත පෝරවල තියෙනවා පෝර ලිපි, ගල් කණු වල තියෙනවා ස්තම්භ ලිපි නැත්නම් ටැම් ලිපි, ඔය වාඩි වෙන්න එහෙම භාවිතා කරපු බුදු ප්‍රතිමා තැන්පත් කරන්න භාවිතා කරපු මල් තියන්න භාවිතා කරපු ආසන වල තියෙනවා ආසන ලිපි. එහෙනම් ඔන්න පාඩම් කරගමු ශිලාලිපි පිහිටලා තියෙන ආකාරයන් අනුව බෙදන්න පුළුවන් කොටස් පහයි ලෙන් ලිපි, ගිරි ලිපි නැත්නම් පර්වත ලිපි, පෝරු ලිපි, ටැම් ලිපි නැත්නම් ස්තම්භ ලිපි, ආසන ලිපි. ඒතර මේ තියෙන පුතා ස්වාභාවික ගල් ගුහාව. ඒ ගල් ගුහාවල ඇතුළට වතුර එන එක වළක්වන්න උඩ ওই ගල් පතුරු අයින් කරලා තියෙන ඒවට කියන්නේ කටාරම් කොටනවා කියලා. ඒ වළංග ලියලා තියෙනවා ලිපි. ඒ විදිහට ගොඩක් වෙලාවට පුතා මේ ලෙන්පිදු පුජ්‍යලයෝ ගැන එහෙම තමයි මේ තොරතුරු සඳහන් වෙන්නේ. ගල් ගුහාව පවිත්‍ර කරලා මේ පූජා කරපු පුජ්‍යලයන් ගැන එහෙම සඳහන් ගාමික සුමන, ගාමික තිදෙන ඊට පස්සේ ඒ වගේ මේ තොරතුරු සඳහන් වෙනවා. එකෙන් පැහැදිලි වෙනවා මුල් කාලේන භික්ෂුන් වහන්සේලා මේ ගල් ගුහා ආශ්‍රිතව වැඩ වාසය කරා කියන එක. ඒතොර සමහර ගල් ගුහාවල කොටලා තියෙනවා පුතා සතර අනගත චතුදිස සංගසදීනේ. ඒ කියන්නේ මේ ගල් ගුහාව සිව් දිසාවෙන්ම එන භික්ෂුන් වහන්සේලාට භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේ කෙනෙක්ට මගේ කියලා අල්ලගත්ත දේවල් නෑ. දැන් මේ ගල් ගුහාවකට ගිහිල්ලා මේ ගල් ගුහාව මගේ ගල් ගුහාව මේකටයි කවුරුවත් එන්න එපා කියලා එහෙම අත්පත් කරගෙන හිටියේ නෑ. ඕන කෙනෙක්ට මේ ගල් ගුහාව භාවිතා කරන්න පුළුවන් නේ. ඒතර විශේෂයෙන්ම ලෙන්පිදුව පුජ්‍යලයන්ගේ නම් තමයි මේ වගේ සඳහන් වෙන්නේ. ඒ වගේ මේ වගේ ස්වාභාවික ගල් තලාවල ලියලා තියෙනවා ගිරි ලිපි නැත්නම් පර්වත ලිපි. මේ වගේ සකස් කරගත්ත පෝරුවක්. මේක ගල්පොත ශිලා ලිපිය. මේක තියෙන්නේ පොළොන්නරුවේ. නිස්සංක මල්ල රජතුමා තමයි මේක පිහිටවලා තියෙන්නේ. කාලිංග වංශයට රජකම සඳහා ඇති උරුමය පිළිබඳව මෙහි සඳහන් වෙනවා. එතකොට මේක පූර්ව ලිපියක් ගණයට අයත් වෙනවා. එතකොට මේ ගල් කණු වල ලියලා තියෙන ලිපි මේ කරන්නේ ටැම් ලිපි කියලා. මේ තියෙන්නේ බදුළු ටැම් ලිපිය. මේක නිකුත් කරලා තියෙන 4 වන උදේ රජතුමා විසින් විශේෂයෙන්ම වෙළඳපොළක කළමනාකරණය පිළිබඳව තොරතුරු මෙහි සඳහන් වෙනවා. එතකොට මේ වගේ මේ බුද්ධ ප්‍රතිමා හිම තැන්පත් කරන්න වාඩි වෙන්න පාවිච්චි කරපු ආසන වාඩි වෙන්න කිව්වම මොකද්ද? කොයි සිංහෙක් ඉන්නේ. ගලින් කරපු සිංහෙක් භාවිතා කරා නිස්සංක මල්ල රජතුමා. එතකොට මේ ඉතිහාසය අධ්‍යයනය කරද්දී සෙල්ලිපි වැදගත් වෙන්නේ ඇයි? වංශ කතාවල තියෙන ඒවා ඔප්පු කරගන්න, වංශ කතාවල නැති ඒවා දැනගන්න, මේ අක්ෂරමාලාවේ විකාශනය ගැන අවබෝධයක් ලබා ගන්න අපිට ගොඩක් වෙලාවට මේ ශිලාලිපි වැදගත් වෙනවා. සමකාලීන සිද්ධි දැන් පුතා වංශ කතාවකට වඩා ශිලාලිපියක් සමකාලීනයි. දැන් වංශ කතාවක් ලියන්නේ සිද්ධිය උණු කාලේ නෙවෙයිනේ. දැන් ඔබම දන්නවා දීපවංශයේ මහවංශයේ ලියලා තියෙන්නේ බුදුහාඳුරුව පිරුණම් පාලා විජය කුමාරයා ලංකාවට ඇවිල්ලා අවුරුදු 800කට 900කට පස්සේ. එතකොට ඒකත්තරවරු විජය කුමාරයා දැක්කේ නැහෙනි නේද? ඒකත්තරවරු බුදුහාඳුරු ලංකාවට වරිනවා දැක්කේ නැහැ. නමුත් අර පෙර තිබ්බ පොත්පත්වල තියෙන තොරතුරු තරම් තමයි ලිව්වේ. හැබැයි නන්දිමිත්‍ර යෝධයා ගැන තියෙන නැට්ටුක්කන්ද ශිලාලිපිය නන්දිමිත්‍ර යෝධයා ඉන්න කාලෙමයි නිකුත් කරේ. ගල්පොත ශිලාලිපිය නිකුත් කරන්නේ නිස්සංකම රජතුමා ඉන්න කාලෙදිමයි. ඒ අනුව වඩා විශ්වාසදායක වෙන්නේ වංශ කතාවලට වඩා අභිලේඛන. එතකොට මේ තවත් එක දෙයක් තමයි දැන් ඔය අපි හඳුනාගත්ත පුරාවිද්‍යාත්මක සාධක තියෙනවානේ. පොතා මේ පුරාවිද්‍යාත්මක සාධක තමයි ලාංකිකයන්ගේ අභිමානයේ ලෝකයට කියාපාන සාධක. එතකොට මේ දැන් විශේෂයෙන්ම නේද අපි ඉතිහාස ඉගෙන ගන්නේයි. දැන් රටේ අනාගතය බාර ගන්න සූදානම් වන අපි නේද අපි දේශපාලන සිදුවීම් ගැන අවබෝධයක් ගන්නවානේ මේකෙන්. එතකොට මේ ඉතිහාස ඉගෙන ගැනීම තුළ තියෙන මේ ප්‍රධානම දෙයක් තමයි අතීතයේ තුලින් වර්තමානයේ තේරුම් අරගෙන අනාගතය හැඩගසා ගන්න එක. අතීතයේ ගොඩාක් සිද්ධි වෙලා තියෙනවානේ. ඒවා අපි ඉගෙනගෙන අපේ නේද අනාගතය හැඩගසා ගන්න තියෙන හොඳ විෂයක් තමයි ඉතිහාසය කියලා කියන්නේ.
එතකොට මේ ශිලා ලිපි වැදගත් වෙනා පුතා මේ අක්ෂර මාලාවේ විකාශනය ගැන දැනගන්න. දැන් මේ බලන්නකො අකුරු වර්ගයක් තියෙනවා. කියන අකුර. එතකොට මේක මේ වංශ කතාව අධ්‍යා බලලා අපිට කියන්න බෑ. අවුරුදු මේ 10ක විතර පියවරෙන් පියවර ශිලා ලිපි අධ්‍යයනය කළා තමයි මේ කියන්න පුළුවන්. දැන් බලන්නකො පුතා අවුරුදු 2300කට පෙර අකුර ලිව්ව විදිහ. මේ පියවරෙන් පියවර මේක වෙනස් වෙලා ගිහිල්ලා බලන්නකො 21 වන සියවසට ආපු විදිහ. දැන් මේවා ශිලාලිපි වලින් තමයි අපි ඔප්පු කරගන්නේ. හැබැයි ඉතින් මෙහෙම අකුරු ලිව්වට ගොඩක් දෙනෙක් නම් ලියනවා ඇත්තේ ওই 13 14 15 සියවස් වල නේද අයන්නනේ ලියන්නේ. එතකොට නමුත් දැන් අන්න හරියට ලියන්න ඕනේ. ඊළඟට පුතා මේ ක අකුර බලන්නකො පියවරෙන් පියවර වෙනස් වෙලා අද තියෙන තත්ත්වයට මේක ඇවිල්ලා තියෙන විදිය. එතකොට මේ වගේ අර අක්ෂර මාලාවේ විකාශනයන් පිළිබඳව අවබෝධ කරගන්න ප්‍රධාන වශයෙන්ම අපිට වැදගත් වෙනවා මෙන්න මේ ශිලා ලිපි. ඊළඟට මේ රන්පත් අභිලේඛන ගණයට ඇතුළු තමයි මේ වල්ලිපුරම් රන්පත උදාහරණයක් මේක. එතන මේ වල්ලිපුරම් රන්පත නිකුත් කරලා තියෙන පුතා වසම රජතුමාගේ කාලේ. එතකොට මේ වසම රජතුමාගේ කාලේ බලන්න පුතා ලේඛන කටයුතු රත්තරනුත් භාවිතා කරලානේ. දැන් මේකේ තියෙනවා බලන්න සිද මහරජ වහම්බ රජයේ යමතේ ඉසිගිරියේ නකදිව බුදමිනි බදකර අතනෙහි පියගුගතිස විහෙර කරිතේ. ඒ කියන්නේ වසම්බ මහරජතුමාගේ කාලේ යාපනීය ප්‍රදේශයේ පාලනය කරපු නේද ඉසිගිරි කියලා ඇමති කෙනෙක් බෞද්ධ විහාරයක් ඉදි කරා කියලා තොරතුරක් මේකේ තියෙන්නේ. අනුබතා මේකෙන් අපිට ඔප්පු කරගන්න පුළුවන් කරුණක් තමයි ඒ කාලේ මේ උතුරු අර්ධද්වීපයේ කියලා තියෙන නකදිව කියලා. මේ පැත්තේ බෞද්ධ ආගමික පුනර්ජීවනයක් තිබිලා තියෙනවා. නේද? එතකොට වසමර මහරජතුමා ප්‍රාදේශීය පාලනය ක්‍රියාත්මක කරලා තියෙනවා. මේ පනාකඩුව තමසන්නස මේක නිකුත් කරලා තියෙන්නේ පළමුවන විජේබහ රජතුමාගේ කාලේ. විජේබහ රජතුමාට රජ වෙන්න උදව් කරා බුද්ධරාජ කියලා සෙන්පතියේ මේ බුද්ධරාජ කියන සෙන්පතියාගේ ධර්මනුබුරු පරම්පරාවට ලබා දුන්නු වරප්‍රසාද පිළිබඳව තොරතුරු තමයි මේකේ තියෙන්නේ. අන කලින් රත්තරන් ලෝහය භාවිතා කරා පස්සේ තඹ ලෝහය භාවිතා කරලා තියෙන්නේ. ඒ කියන්නේ ලේඛන කටයුතු වලට ශිලා ලිපි වලට අමතරව රත්තරන් තඹ වගේ ලෝහත් භාවිතා කරලා තියෙනවා. එතකොට මේ සීගිරිය තියෙනවා මේ බිත්තියක ලිව්ව ලේඛනයක්. මේ සීගිරිය කැටපත් පවුර. පුතා ඔය කාසුප රජතුමා හිටපු කාලේ අපිට සීගිරිය ළඟටවත් යන්න බෑ. මේ කඩේ ආරක්ෂිත බලකොටුවක්නේ. ඒතර කාසුප රජතුමාගෙන් පස්සේ සීගිරිය බලන්න ගියපු පිරිස් නේද? සීගිරිය ඇත්තටම ලෝකුරුමයක් වෙලා තියෙන සීගිරිය චිත්‍ර හින්දා. ඒතර මේ සීගිරිය බලන්න ගියපු පුද්ගලයෝ තමන්ගේ අදහස් මේ බිත්තිවල ලිව්වා. එතකොට දැන් ඒවත් දැන් අවුරුදු 1500ක් විතර පරණයි නේද? ඒතකොට ඒවත් අපිට ඉතිහාසය අධ්‍යයනය කරන්න වැදගත් වෙනවා. ඒ වගේම කාසි මේ කාසි ගැන හදාරන විද්‍යාවට කියන්නේ නානක විද්‍යාව කියලා. එතකොට ඔය සංස්කෘත වචනයක් එක ඔය ආර්ථිකය කියන අදහස වගේ තමයි නානක කියන එක තුල ගැඹෙලා තියෙන්නේ. ඒතර දැන් අපේ රටේ ඉතිහාස ගැන ගන්න තියෙන පැරණිතම කාසි තමයි හස්සෙබූ කාසි කියලා කියන්නේ. එතකොට මේවා මේ ඉන්දිය වෙළඳුන් විසින් තමයි හඳුන්වා දෙලා තියෙන්නේ රිදී කාසි විශේෂය. සෙල්ලිපි වල කහපන ලෙසත් පැරණි කෘති වල කහවණු කියලාත් මේවා හඳුන්වලා තියෙනවා. අය අලියාහා ස්වස්තික කාසි. මේවා තමයි පුතා අපේ රටට ආවේනික මේ පැරණිතම කාසි විශේෂය වෙන්නේ. මේ කාසි වල මේ අලියෙක් ඉන්නවා නැත්නම් ඇතෙක් ඉන්නවා මේ තමයි ස්වස්තික සංකේතයක් තියෙනවා. දැන් මේ ස්වස්තික සංකේතයෙන් කියවෙන්නේ උතුම් බව නේද අභිමානයේ කියාපාන සංකේතයක් මේක. එතකොට මේ අලියාහා ස්වස්තිකාසි අපි ලංකාවේ හදපු කාසි විශේෂය මේ ලක්ෂ්මී කාසි එතකොට අක කියලා රන් කාසියක් භාවිතා කරලා තියෙනවා VOC කාසි. එතකොට මේ කාසි වලින් අපිට එක් යුගවල තිබ්බ ආර්ථික දියුණුව ලෝහ භාවිතය දේශීය හා විදේශීය වෙළඳාම පිළිබඳ තොරතුරු අතීතයේ තිබ්බ තාක්ෂණික ක්‍රම ගැන තොරතුරු එහෙම අවබෝධ කරගන්න පුළුවන්. ඒ වගේම ඉතිහාස ඉගෙන ගන්න පුතා නටමුන් වැදගත් වෙනවා. මේ අපි අභිමානයේ ලෝකෙට කියාපාන ප්‍රධාන සාධක විශේෂයක් මේ. ඒතර මේ නටමුන් අපිට වැදගත් වෙන්නේ ඉතිහාස ඉගෙන ගන්න ගියාපමනේ අතීතයේ තියෙන තාක්ෂණික ක්‍රම, වාස්තු විද්‍යාත්මක ක්‍රම, නේද ආර්ථික දියුණුව, විදේශීය බලපෑම් ඒවා පිළිබඳව අපිට මේ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ නටබුන් වලින්. VOC කාසි මේ ගෙදර තියෙනවා. හොඳයි. එතකොට ඒවා වටිනවා නේද? වටිනවා කොහොමද මේ ලක්ෂ ගණන් වටින්නේ නැහැ. සමහර රුපියල් 3-4000ක් විතර ඒක කාසියක් වටිනවා. ඒවා තියාගන්න කොහොමද? අපේ ගෙවල් ගාවට ඇලේ තිබිලා හම්බුණා. හොඳයිනේ දැන් අවුරුදු මේ 4500කට එහා පරණයිනේ. ඒවා ලන්දේසින් කාලේ තමයි අයත් වෙන්නේ.
සාහිත්‍ය මූලාශ්‍ර භාවිතයේදී සැලකිලිමත් වෙන්න ඕන කරුණු. පුතා සාහිත්‍ය මූලාශ්‍ර භාවිතා කරද්දී සැලකිලිමත් විය යුතු කරුණක් තමයි අනුහස් මේ මූලාශ්‍රය ලියුණු කාලය. අය මූලාශ්‍රයේ කතුවරයා කවුද? කතුවරයාගේ අරමුණු මොනවාද? මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය පිළිබඳ අපි සැලකිලිමත් වෙන්න ඕනේ. අය තමයි සාහිත්‍ය මූලාශ්‍ර වල ප්‍රයෝජන මොනවාද? ඇයි මේ පොත් වැදගත් වෙන්නේ? ඓතිහාසික කාල පිළිවෙල අධ්‍යයනය කරන්න, එක එක් අවධිවල තියෙන ආර්ථික සමාජ කටයුතු ගැන අවබෝධ කරගන්නනේ. ඒතර අර එක් මූලාශ්‍රයකින් ලැබෙන තොරතුරු තවත් මූලාශ්‍රයකින් ඔප්පු කරගෙන අපි කලිනුත් මේ ගැන කතා කරා. රටක විදේශීය සම්බන්ධතා එහෙම අධ්‍යයනය කරන්න අපිට වැදගත් වෙනවා මේ මූලාශ්‍ර. එතකොට පුතා මේ අභිලේඛන ගණයට අයත් වෙනවා ශිලා ලිපි, මැටි පුවරු, බිත්තිවල ලිව්ව ලේඛන, තම තහඩුවල ලියලා තියෙන ලේඛන, රන් තහඩුවල තියෙන ලේඛන, දැවවල ලියා ඇති ලේඛන, විවිධ භාජනවල ලියලා තියෙන ලේඛන ඒවා මේ වැදගත් වෙනවා. සෙල්ලිපිවල පිහිටීම අනුව කොටස් කිහිපයකට බෙදා දක්වන්න පුළුවන්. මේ ලෙල් ලිපි, ගිරි ලිපි නැත්නම් පර්වත ලිපි, පූර්ව ලිපි, ටැම් ලිපි නැත්නම් ස්තම්භ ලිපි, ආසන ලිපි. තව ළමයි ගාව පරාක්‍රමබාහු රජතුමාගේ කාසි තියෙනවලු. හොඳයිනේ. ඒතකොට ඒවා තඹ කාසි නේද පොළොන්නරු යුගයට අදාළ වෙන්නේ. ඒතකොට දැන් සාමාන්‍ය පුතා මේවා ගොඩාක්ම වටින්නේ නැහැ. හේතුව පුතා ඒවා දැන් මේ ගොඩක් වෙලාවට මේ කාසි දවස්වල හදලා තියෙනවා. දැන් ඔය පරාක්‍රමබාහු රජතුමාගේ කාලේ එහෙම ගොඩාක් කාසි නිකුත් කරපු කාලයක්. ඔය ගොඩාක් ඓතිහාසික ස්ථාන වලින් පොළොන්නරු යුගයේ තඹ කාසි මේ හොයාගෙන තියෙනවා. නමුත් ඉතින් අවුරුදු ගාණක් පරණ හින්දා ඒවා අපිට වටිනවන්නේ. සෙල්ලිපි වල පිහිටීම අනුව බෙදෙන කොටස් පහ මේවා ගැන අපි කතා කරා. ඒතර පුතා මේ සීගිරිය අපිට ගොඩාක් වැදගත් වෙනවානේ. සීගිරිය ගිහිලා තියෙනවද? ඔව් chat වලින් එවනකො සීගිරිය ගිහින් තියෙන ළමයි. ඇයි මේ සීගිරිය වැදගත් වෙන්නේ? සීගිරි චිත්‍ර හින්දා. ඒතර මේ සීගිරි චිත්‍ර මේ නිර්මාණය කරලා තියෙන අජන්තා චිත්‍රවල ආభాසයෙන් හැබැයි පුතා ඒ චිත්‍ර ඒ විදිහටම අපි ගත්තේ නෑ නේද? අපිට ආවෙනික විදිහට මේව හදාගත්තා. ඒතර මොනවද මේ සීගිරිය ගියාට පස්සේ දකින්න හම්බ වෙනවා? සීගිරිය ගිහුවලම ඉන්නවා. අපි පොඩ්ඩක් බලමුකෝ මේ සීගිරිය ගියාට පස්සේ දකින්න හම්බ වෙන දේවල්. හැබැයි දැන් මේවා පරිකරක වලින් පොඩ්ඩක් සංස්කරණය කරලා තියෙන්නේ. ඉස්සර දකුණු ආසියාවේ පුතා අංග සම්පූර්ණම උද්‍යානයේ තිබිලා තියෙන්නේ සීගිරියේ. බලන්නකො ඒ කාලේ සීගිරිය ගියපු කෙනෙක්ට මේ කොහොමද සීගිරිය පෙන්ලා තියෙන විදිහ කියලා. දකුණු ආසියාවේ හොඳම උද්‍යානය අංග සම්පූර්ණ උද්‍යානය. පුතා එතකොට ඔය මේ සීගිරි ගල් පර්වතයේ උඩට ඉස්සර කාශ්‍යප රජතුමානේ මේක දැන් හදලා තියෙන අඩි 600ක් උසයි මේක. එතකොට මේක හදලා තියෙන බිම් ප්‍රමාණය පුතා උඩ ගල උඩ තියෙන අක්කර මේ 7මාරක් තියෙනවා. එතකොට රජතුමා මේ බිම ඉඳලා උඩට මේ අර අමාරුවෙන් මේ නැංගේ නැහැනේ. ලිෆ්ට් එකක් තිබිලා තියෙනවා මේ උඩට යන්න. එතකොට මේ සැරේ අධ්‍යාපන චාරිකා හැම යද්දී මේ කවුද මේ මනුජනේ සීගිරියට එහෙම දාගමු. මේ ගොඩාක් දුර ඔය ත්‍රිකුණාමලේ මඩ කලපය නඩට හොඳයි නෙමෙයි. අපේ මාතලේ දිස්ත්‍රික්කයේ තියෙන සීගිරිය හැම නේ වැදගත් වෙනවා ඉතිහාස කරන ළමයිට.
අනේ මේ මයික් එක මේ ඕපෙලා නැහැ. ඇහෙනව නේද? මේ මොකද්ද අර වීඩියෝ එක යන අතරතුර සමහරවිට ටිකක් අපි කතා කරන්නේ කඩුවෙන් ඇහෙන්නේ. එහෙනම් මොනවද සීගිරිය තියෙන්නේ? එකක් තමයි සීගිරි චිත්‍ර තියෙනවා සීගිරියේ. ඒතොර අය තමයි පුතා මේ සීගිරියේ ගල උඩ ඉඳලා අඩි 600ක් විතර පහළ ප්‍රදේශයට එද්දී ඔය මෙන්න මේ වගේ සිදුරු කරපු ගල්පියන් හයි කරලා ඒවා උඩින් මේ වතුර එන විදිහට මේ ජලමල් සීගිරිය තියෙනවා. අදටත් පුතා වැස්ස කාලේට මේ ජලමල් ක්‍රියාත්මක වෙනවා. ඊළඟට අපි දැනගන්න ඕනේ නේද පාසල් සිසුන් විදියට පුරාවස්තු ආරක්ෂා කරන්න ඔබට මොනවද කරන්න පුළුවන් කියලා. බලන්නකො ළමයි උදව් කරනවානේ කතා කරන ළමයි දක්ෂ දරුවනේ ඉන්නේ මේ මුල් කාලේ චිත්‍ර 500ක් විතර තිබ්බලු නේද? ඔව්. එතකොට දැන් ශේෂ වෙලා තියෙන්නේ පොඩි ප්‍රමාණයක් නේද? ඔන්න පාසල් සිසුන් විදිහට ඔබට පුරාවස්තු රැක් ගන්න මේ මොනවද කරන්න පුළුවන්නේ? එකක් තමයි පුතා ඔය සමිති සමාගම් පිහිටුවාගෙන මේ දැනුවත් කරන්න පුළුවන්. මේ කවුද පුතා මයික් එක ඕප් වෙලා කියන්නේ මේ මම කතා කරන එක ඇහෙනවනේ මට ඒක කියන්නේ මගේ තියෙන තාක්ෂණික උපකරණත් එක්ක එහෙම මගේ සවුන්ඩ් වල අවුලක් පෙන්වන්නේ නැහැ. මේ කවුද ලසද්ද කවුද කියලා ඉන්නේ බලන්න පුතා ඔයාට මොකක් හරි ගැටලුවක් තියෙනවද කියන එක මගේ පැත්තෙන් නම් එහෙම දෝෂයක් පෙන්වන්නේ නැහැ. බලන්න එතකොට මේ චිත්‍ර පෝස්ටර් ආදී ඩෙන්ගු මර්ධනයේට මද්ද්‍රව්‍ය නිවාරණයට එහෙම පුතා මේ එක එක වැඩසටහන් කරන්නේ වගේ මේ ඔන්න චිත්‍ර පෝස්ටර් වගේ ප්‍රදර්ශනය කරන්න පුළුවන්. ඊළඟට පුරාවස්තු වලට විවිධ උපකරණ වලින් හානි නොකර ඉන්න පුළුවන්. මේ කොණ්ඩ කට වලින් හැට්ට කට වලින් ඔය දැන් සමහරලාට දැන් අධ්‍යාපන චාරිකා එහෙම යනවනේ ඉදිරි මාසවලනේ. ඒතර එහෙම ගියාට පස්සේ මේ ඔය දැන් සමහර තැන් තියෙන ඔය ඡායාරූප ගැනීම සම්බන්ධයෙන් උපදෙස් දාලා තියෙනවා. ඡායාරූප ගැනීම සපුරා තහන. ඒ වෙලේට යාළුවට චුට්ටක් බලා ගන්නකො කවුරුවත් ඉන්නවද කියලා මේ හොරෙන් කැමරාවක් දාලා ෆොටෝ ගන්න යන්න එපා. නේ අය සමහර තැන්වල තියෙනවා මේ ඡායාරූප ගැනීමේදී අර ෆ්ලෑෂ් ලයිට් ඕෆ් කරලා තමයි ගන්න ඕනේ. විදුලි ආලෝකය විසන්ධි කරන්න ආලෝකය විසන්ධි කරන්න කියලා කියනවා. ඒකට හේතුව දැන් ඔය දඹුලු විහාරයේ සීගිරි එහෙම තියෙනවා. අර කැමරා වලින් එන ආලෝක කිරණත් එක්ක ඒවට හානි වෙන්නේ. දඹුලු එහෙම ඡායාරූප ගැනීම සපුරා තහනම් කියලා තියෙන්නේ. දැන් පරාක්‍රම මහරජතුමාගේ ප්‍රතිමාව ළඟට ගියොත් පුතා එතන තියෙනවා මේ උපදේශයක් දක්වලා ඡායාරූප ගැනීම ප්‍රතිමාව පමණයි කියලා. ඒ කියන්නේ අර ප්‍රතිමාව ඇති තරම් ඡායාරූප ගහන්න. හැබැයි මේ අතින් අල්ලගෙන පරාක්‍රම භාරතුමත් එක්ක සෙල්ෆි ගහන්න එහෙම යන්නේ නැතෝනේ. අය අපේ එක පුරුද්දක් තියෙන අපතා කොහේ හරි ගියාපාම මොන හරි අරන් එන්න ඕනේ. දැන් හිතන්නකො රිවර්ස් ට්‍රන් යනවා ගිහිල්ලා එහි තියෙන අර නේද මේ මොනවද පැල වර්ග මල් වර්ග කඩාගෙන යනවා ගාල්ල මාතරට. හිතන්නකො පුතා මේ සීතල කලාපේ මේ දේශගුණයත් එක්ක හැදෙන මේ ශාකෝයි වියලි කලාපෙට ගියාපම මේව හරියන්නේ නැහැ නේ. ඒ නිසා මේ මතක සටහන් විදියට ඒවා දැන් ඒවා බලලා නේද මතු පරපුරට බලන්න ඉතුරු කරන්න මම රිවර්ස්ටන් ගත්ත අපිට ආසන්න තැනක් හින්දා ඒක ඉතිහාසයට අදාළ තැනක් නෙමේ නේ නමුත් අපිට භූගෝල විද්‍යාත්මකව වැදගත් වෙන තැනක් නේ ඉතින් හිතන්නකෝ තව අනුරාධපුරේ ගිහිල්ලා පොළොන්නරුවේ ගිහිල්ලා ඔය තියෙන ගල් කෑලි හිම ගලවගෙන ඉන්න උත්සාහ දරන්න එපා ඒවා ඉතුරු කරන්න ඕනේ මොකද අපේ අභිමානයේ ලෝකෙට පෙන්눔 කරන ප්‍රධානම සාධක තමයි මේ පුරාවස්තු කියලා කියන්නේ මේ සඳකඩ පහන් මේ ඉසුරුමුණි පෙම්යුවල සමාධි පිළිමය, අවකන පිළිමය. නැත්නම් මේවා විදේශීය ආభాසය මතනේ ගොඩාක් නිර්මාණය වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට දැන් ඉසුරුමුණි පෙම්යුවල කියන්නේ গুপ্ত කලා සම්ප්‍රදාය. එතකොට මේ සමාධි පිළිමයත් গুপ্ত කලා සම්ප්‍රදාය. දවුකන පිළිමය කියන්නේ අමරාවතී කලා සම්ප්‍රදායට අනුව නිර්මාණය කරලා තියෙන්නේ. දැන් නටරාජ ප්‍රතිමාව හිම චෝල කලා සම්ප්‍රදාය. මේ විභාගයට අවස්ථා දෙකක් විතර ආවා මේ රූපය ශිව දේවාලය අංක 2, ශිව දේවාල 13ක් විතර තියෙනවා. ඒතර පුරාවිද්‍යාත්මකව මෙහෙම ඉතුරුලා තියෙන එකම දේවාලය තමයි මේක චෝල කලා සම්ප්‍රදායට අනුව කළුගල් වලින් තමයි මේක මේ හදලා තියෙන්නේ. එතකොට දැන් එහෙමනම් මේ දරුවන්ට ඉතිහාසය පිළිබඳ යම් අවබෝධයක් ලැබෙන්නේ නැති සාරාංශයක් විදිහට බලනවා නම් මෙන්න මේ ටික ඔබ දැනගන්න ඉතිහාසය අධ්‍යයනය කරන වැදගත් වෙන මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි සාහිත්‍ය මූලාශ්‍රය පුරාවිද්‍යාත්මක මූලාශ්‍රය කියලා නේද සාහිත්‍ය මූලාශ්‍ර කොටස් දෙකයි දේශීය සාහිත්‍ය මූලාශ්‍ර හා විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කොටස් තුනයි අභිලේඛන කාසි නටබුන් කියලා අභිලේඛන ගණයට අයත් වෙනවා සෙල්ලිපි රන්පත් නම්පත් බිත්තුර ලිව්ව ලේඛන ඊට පස්සේ වංශ කතා ගැන කතා කරද්දී ලංකා ඉතිහාසය අධ්‍යයනය කරන උදව් වන පරණම් පොත වෙන්නේ දීපවංශය ලංකාවේ සවිස්තර අඛණ්ඩ ඉතිහාසයක් අධ්‍යයනය කරන උදව් වෙන පොත වෙන්නේ මහවංශය එතකොට මේ දීපවංශය මහවංශය වගේ පොත් ලියලා තියෙන්නේ pāli භාෂාවෙන් මේවා පුස්කොළ පොත් විදිහට තමයි තියෙන්නේ එතකොට අතීතයේ ග්‍රන්ථකරණයට භාවිතා වෙලා තියෙනවා pāli සංස්කෘත වගේ භාෂා සෙල්ලිපි කොටද්දී භාවිතා
කරලා තියෙනවා සංස්කෘත භාෂාව. ඒතර පුතා මේ මහාවංශය දීපවංශයටත් පෙර පොත්පත් තිබිලා තියෙනවා. ඔය සීලට්ඨ කතා මහාවංශය, උත්තර විහාරට්ඨ කතා, විනයට්ඨ කතා වගේ කෘති. ඒතර අද වෙද්දි ඉතුරු වෙලා තියෙන පරණ පොත වෙන්නේ දීපවංශය. නමුත් ලංකාවේ තිබ්බ පරණ පොත වෙන්නේ දීපවංශය නෙමෙයි. නේද? දීපවංශයටත් පෙර මේ කෘති තිබිලා තියෙනවා. එතකොට මේ මහාවංශයේ ගැඹුරින් තියෙන තොරතුරු සරල විග්‍රහ කරපු පොතක් තියෙනවා. මේකට කියන්නේ වංශත් අපකාශිනී කියලා. ඊළඟට ගම්පල යුගයේ රචනා වුණු පොතක් තියෙනවා නිකාය සංග්‍රහය කියලා. මේ පොත අපිට අනුරාධපුර යුගයේ සිට ගම්පල යුගයේ දක්වා ශාසන ඉතිහාසය අධ්‍යයනය කරන්න ගොඩක් වැදගත් වෙන පොතක්. එතකොට දැන් සමහර පොත්පත් තියෙනවා දැන් සංදේශ කාව්‍ය වලට උදාහරණ මොනවද? සැලීනි සංදේශය, පරිවි සංදේශය නේද? එතකොට තව ප්‍රශස්ති කාව්‍ය වලට උදාහරණ මොනවද? පැරකුම්බා සිරිත නේද? හයවෙනි පරාක්‍රම බහු රජතුමාගේ ගුණ වර්ණනාවක් තියෙන්නේ. ඊට පස්සේ අපි මේ අය සාකච්ඡා කරා හටන් කාව්‍ය වලට උදාහරණ මොනවද? සීතාවක හටන, කොන්ස්ටාන්තිනෝ හටන. එතකොට මේ සැවුල් ලස්න. එතකොට මේ වගේ කෘති මේ අපිට වැදගත් වෙනවා. තව මට මේ පොඩි ලවක් දෙන්න. පොත මම කියන එක මේ ඇහෙනවද? chat වලින් ඕද නැද්ද කියලා එවන්නකෝ. ඉක්මන් කරන්න පුතා. ඇහෙනව නේද? හරි. එහෙනම් පුතා ඔය මේ මයික් වැඩ කරන්න ඇහෙන්නේ නැහැ කියපු දරුවෝ පොඩ්ඩක් වැඩසටහනින් ඉවත් වෙලා නේද? ආයෙ ඇවිල්ලා බලන්න. ඒතර මේ එහෙම දෝෂයක් මට පෙන්වන්නේ නැහැ. ඒක මම කලින්ම කිව්වේ. ඊළඟට පුතා ඉතිහාසය අධ්‍යයනය කරද්දී අපිට වැදගත් වෙනවා මේ විදේශීය මූලාශ්‍ර. ඒතර විදේශීය මූලාශ්‍ර ගැනදී අපි විශේෂයෙන් බලන්න ඕනේ ලංකාවට ඇවිල්ලා තොරතුරු ලිව්ව ගත්කතුරු සහ ලංකාවට එන්නේ නැතුව ලිව්වේ තොරතුරු කවුද කියන එක සම්බන්ධයෙන්. ඒතර අපි සාකච්ඡා කරා ඇරිස්ටෝටල්ලා නේද මෙගස්තිනිස්ලා එහෙම ලංකාවට එන්නේ නැතුව තොරතුරු වාර්තා කරා. ඊට පස්සේ මේ ලංකාවට ඇවිල්ලා තොරතුරු වාර්තා කරලා තියෙන ඉබන් බතෝතලා ඊට පස්සේ රොබර්ට් නොක්ස්ලා ඒ වගේ තව උදාහරණ මේ බොහොමයක් අපි සාකච්ඡා කිරීම කරා. ඊළඟට ඉතිහාසය අධ්‍යයනය කරද්දී පුතා පුරාවිද්‍යාත්මක මූලාශ්‍රවත් ඉතාල වැදගත් වෙනවා. පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කොටස් 3යි. එකක් තමයි අභිලේඛන, අනිත් එක තමයි සෙල්ලිපි, අනිත් එක තමයි රන්පත්. ඒතර අභිලේඛන ගණයට අයත් වෙනවා සෙල්ලිපි, රන්පත්, තඹපත්, බිත්තිවල ලිව්ව ලේඛන. එතකොට තව කාසි ගැන අධ්‍යයනය කරන විද්‍යාවට කියන නානක විද්‍යාව කියලා. ඊට පස්සේ අපිට මේ නටබුන් වැදගත් වෙනවා. ඒතර පුතා ශිලාලිපි පිහිටලා තියෙන ආකාරයන් අනුව බෙදන්න පුළුවන් කොටස් 5කට. එකක් තමයි ලෙන් ලිපි, ඊට පස්සේ ගෙරි ලිපි නැත්නම් පර්වත ලිපි, අනිත් එක පෝරු ලිපි, ඊට පස්සේ අනිත් එක ස්තම්භ ලිපි නැත්නම් ටැම් ලිපි, අනිත් එක තමයි ආසන ලිපි. ඒතර දැන් පොඩි අදහසක් ගන්න පුතා ඊළඟට අපි ටියුට් එක සාකච්ඡා කරමු. ඊට පස්සේ අපිට වැදගත් වෙනවා මේ රන්පතකට උදාහරණයක් තමයි වල්ලිපුරම් රන්පත වසම රජතුමා නිකුත් කරලා තියෙන්නේ. ඒතර අර ඉසිගිරි කියලා ඇමති කෙනෙක් යාපනයේ ප්‍රදේශයේ පාලනය කරමින් හිටපු කාලේ බෞද්ධ විහාරයක් ඉදි කරා කියලා එක තියෙන්නේ. තඹපතකට උදාහරණයක් තමයි පනාකඩුව තඹසන්නස මේක නිකුත් කරලා තියෙන්නේ පළමුණ විජේබහ රජතුමාගේ කාලේ. ඒතර අර මේ බුද්ධ රාජ්‍ය කියලා සෙනපතියෙක්ගේ ධර්මනුපුරු පරම්පරාවට ලබා දුන්නු වරප්‍රසාද පිළිබඳව තොරතුරු එහි සඳහන් වෙනවා. ඊළඟට පුතා මේ වැදගත් වෙනවා බිත්තිවල ලිව්ව ලේඛන. එතකොට ඔය මේ සීගිරියේ
සීගිරි චිත්‍ර බලපු පුජ්‍යලයෝ රසිකයෝ බිත්තියක ලියලා තියෙනවා මේ අදහස් නේද? ඒවා තමයි සීගිරි කැටපත් පවුර. බලන්න පුතා ඒ දවස්වල තියෙන අදහස් නේද? ඒ වගේ මේ අසභ්‍ය දේවල් එහෙම ලියලා නැහැ. ඒතර එක අවස්ථාවක කුමුඩු වගා කරන ගොවියෙක් මේ සීගිරිය ගිහිල්ලා යා නිතරම දකින්න දේවල් වලට තමයි චිත්‍ර ගැලපුවේ. ඒ කියන්නේ අර සීගිරි ලරණාවන්ගේ හිනහව නිකන් කුමුණු ගෙඩියක බීජ පන්තිය වගේ, කම්මුල හරියට කුමුණු ගෙඩියේ මදේ වගේ රතු පාරට තියෙන්නේ. ඇහි බැම හරියට කුමුණු ගෙඩියේ පිට පොත්ත වගේ නේ. ඕතමෝ මාහද දල්වයි සිතයි කෙරෙන්න මුදයි නිකන් අර චිත්‍ර දිහා බලද්දි මෙයාට යම් අර ආදරණීය නේද ප්‍රේමණීය හැඟීමක් මතුවීමක් ගැන කියන්නේ. හිතනවා අද එහෙම ලියන්න අවස්ථාව දුන්නොත් කොච්චර අසභ්‍ය දේවල් ලියයිද නේ. ඉතින් අද මිනිසුන්ගේ චින්තනයයි දැනට අවුරුදු 1500කට කලින් හිටපු මිනිසුන්ගේ චින්තනය චුට්ටක් බලන්නකොනේ. එතකොට පුතා ඊළඟට කාසි ලංකාවේ භාවිතා වුණු පරණම කාසි තමයි පුතා හස්සෙබූ කාසි කියලා කියන්නේ. එතකොට ඒවා ඉන්දිය කාසි විශේෂයක් කහපන කියලාත් මේව හඳුන්වනවා. ලංකාවට ආවේනික පැරණිතම කාසි විශේෂය වෙන්නේ අලියාහා සුවස්තී කාසි. ඒ හැර VOC කාසි, එතකොට පනම වගේ මේ කාසි, තඹ කාසි ඒවත් ලංකාවෙන් හොයාගෙන නැත්නම් නටමුන්. එතකොට නටමුන් නම් පුතා ගොඩක් ඔබ දැකලා ඇති. නේද? අපි අභිමානයේ ලෝකෙට කියාපාන ප්‍රධාන සාධක. ඊළඟට පුරාවස්තු රැක ගන්න පාසල් සිසුන් විදියට ඔබට මොනවද කරන්න පුළුවන් කියන එක දැනගන්න ඕනේ පුතා. ඒකත් තමයි මේ පුරාවස්තු වලට මොකක් හරි හානියක් වෙනවා නම් බලධාරීන් දැනුවත් කරන්න පුළුවන්. ඉස්කෝලේ අංශ රැස්වීමක හරි කතා කරලා මේවා රැකගැනීමේ වටිනාකම් ගැන ඔබට කියන්න පුළුවන්. ඔය අධ්‍යාපන චාරිකා එහෙම යන වෙලාවල් තුල යන්න කලින් මේ යාළුවෝ දැනුවත් කරන්න පුළුවන්. මේ ගියාට පස්සේ වට හානි නොකර ඉන්න පුළුවන්. ඉතින් අපි ඒහා සම්බන්ධයෙන් තොරතුරු තමයි ඒකට අධ්‍යයනය තුල මේ සාකච්ඡා කරේ. එතකොට අර මේ ටියුට් එක ඔය කට්ටිය මේ print කරගෙන ඇතිනේ නේද? එතකොට මේ WhatsApp group වලට දැන් මේ ටියුට් එක දැන් ඊළඟ දවසේ අපි නැවත ලබන සඳුදා දිනෙත් නැවත මේ මුණ ගැහෙනවා. ඒ කියන්නේ 23 වෙනිදා. එතකොට 23 වෙනිදා පන්තිලත් ඔබ සම්බන්ධ වෙන්න. 23 වෙනිදා පන්තියේදී මෙන්න මේ ටියුට් එක පිළිබඳව සම්පූර්ණයෙන් පැහැදිලි කරනවා. සම්පූර්ණයෙන් එදා ටියුට් එක සාකච්ඡා කරන්නේ. එතකොට මේකේ ප්‍රශ්න වගේකට උත්තර දෙන්න තියෙනවා. පැයක් එකමාරක් විතර යනවා මේ ටියුට් එක සාකච්ඡා කරන්න. අද අපි මේ පොඩි වෙලාවක් බලමු මේකේ මේ මොනවද තියෙන විශේෂ කරුණු කියන එක ගැන. එතකොට ටියුට් එක print කරගෙන වැදගත් ඒවා highlight කරගෙන මේ ටිකක් උනන්දුවෙන් මේක අධ්‍යයනය කරන්න. ඊට පස්සේ මේ ප්‍රශ්න වගේක් දානවා WhatsApp group වලට. ඒතොර ඒ ප්‍රශ්න වලට මේ උත්තර ලියන්න. ඒතොර ඉස්කෝලේ පටන් ගත්තට පස්සේ නැවත පන්ති මට්ටමින් මේ ගැන මේ ඔබව දැනුවත් කිරීමක් කරයි. බලන්න පුතා ඉතිහාසය දැරීමේ මූලාශ්‍රය කියලා තියෙනවා. මූලාශ්‍ර වර්ගීකරණය. ඔන්නද අපි මේ ගැන කතා කරා. ඉතිහාසය යනු අතීත මිනිස් ක්‍රියාකාරකම් පිළිබඳව හදාරන විෂයක්. අපි මේ නොදන්නා කාලයක ජීවත් වූ මිනිසුන්ගේ ක්‍රියාකාරකම් සම්බන්ධයෙන් හැදෑරීමේදී ඒ සඳහා අවශ්‍ය තොරතුරු ලබා දෙන සියලුම මූලාශ්‍ර යනුවෙන් හැඳින්විය හැකියි. එවැනි මූලාශ්‍ර විශාල ප්‍රමාණයක් පවතින නමුත් නිවැරදිව ඉතිහාසය හැදෑරීම නම් මේවා නිසි ලෙස පරිහරණය කරන්න ඕනේ. ඔන්න මූලාශ්‍ර වර්ගීකරණය කරලා තියෙනවා. මූලාශ්‍ර කොටස් දෙකයි සාහිත්‍ය මූලාශ්‍ර හා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කියලා. සාහිත්‍ය මූලාශ්‍ර කොටස් දෙකයි දේශීය හා විදේශීය. පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කොටස් තුනයි අභිලේඛන නේද කාසි නටබුන් තව තියෙනවා චිත්‍ර මූර්ති හා පුරාවස්තු කියලා තියෙනවා. ඒතර අපි එක හතරක් කරලා විග්‍රහ කරත් වැරද්දක් නැහැ. ඊළඟ පුතා අභිලේඛන ගණයට ලියා ගන්න අභිලේඛන ගණයට අයත් වෙනවා. මම මෙහෙම ඊතනයක් දාලා ලියා ගමු. සෙල්ලිපි රන්පත් තඹපත් බිත්තිවල ලියන ලද ලේඛන සෙල්ලිපි රන්පත් තඹපත් බිත්තිවල ලියන ලද ලේඛන ඊට පස්සේ නටඹුන් තව වෙනමම කතා කරනවා චිත්‍ර මූර්ති හා පුරාවස්තු. ඒකට ඒක අපි හතරක් කරතේ ලියා ගත්තත් මේ ඒක වඩා නිවැරදියි. ඊළඟ සාහිත්‍ය මූලාශ්‍ර ශ්‍රී ලංකාව ඉතිහාසය ඇදෑරීමට යොදාගත හැකි සාහිත්‍ය මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි. දේශීය සාහිත්‍ය මූලාශ්‍ර හා විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර. ඉවර වෙන්නේ කීයටද? පුතා තව විනාඩි 10කින් 15කින් අපි ඉවර කරමු වැඩසටහන. ඊට පස්සේ තව එක වැඩසටහනක් තියෙනවා. ඒ තමයි මේ පෙබරවාරි මාසයේ 23 වෙනිදා.
ඒ වැඩසටහනටත් එන්න. එතකොට අපි මේ 10 වසර පළවෙනි පාඩමේ සැලකිය යුතු කොටසක් මෙහෙම දැන් තා ඉස්කෝලේ විස්තර කරද්දි දැන් උගන්වනවා ඉස්කෝලේ දැන් මෙතන මේක නතර වෙන්නේ නැහැ. හැබැයි අපිට අර පන්ති කාමරයක් තුළ තියෙන පහසුකම් අඩුයිනේ නේද? එතකොට මේ දැන් මේ වගේ ටික රූප ටික බලලා අධ්‍යයනය කරන්න පුළුවන්. එතකොට ඉගෙන ගන්න කෙනාට අවශ්‍යතාවය තියෙන කෙනාට මේක ඔන්ලයින්ද නේද? එතකොට පන්ති කාමරේද කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද අපි අවස්ථා දෙකේම මේක පැහැදිලි කරනවා කොහොමත්. නමුත් අර පන්තියේ තියෙන ප්‍රශ්නේ තමයි මේ රූපෙහිම පෙන්වන්න පොඩ්ඩක් තියෙන ගැටලුව. දේශීය සාහිත්‍ය මූලාශ්‍රය යනු අදින් වසර 2000කට පමණ පෙර සිට ලාංකිකයන් විසින් ගද්‍ය හා පද්‍ය වශයෙන් වරින් වර ලියන ලද කෘති විදේශීය මූලාශ්‍ර ලංකාවේ නොවන වෙනත් රටවල පුද්ගලයන් ලංකා ඉතිහාස සම්බන්ධයෙන් රචනා කරලා තියෙන කෘති. දේශීය සාහිත්‍ය මූලාශ්‍ර ලංකා ඉතිහාසය දැරීම සඳහා දේශීය සාහිත්‍ය මූලාශ්‍ර විශාල ප්‍රමාණයක් පවතින අතර එයින් එක් ප්‍රධාන මූලාශ්‍රයක් වන්නේ දීපවංශයයි. දීපවංශය ගැන කතා කරද්දී දේශීය සාහිත්‍ය මූලාශ්‍ර අතර වඩාත් පැරණිතම කෘතිය වන්නේ දීපවංශය. එය ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේ පමණ රචනා කරන්නටයි අනුමාන කරනවා. මහාසිංහ රාජසම්මේ අවසානයේ තෙක් මෙරට ඓතිහාසික තොරතුරු හා ශාසනික ඉතිහාසයට සම්බන්ධ තොරතුරු එහි ඇතුළත් වෙනවා. මූලාශ්‍රයක් ලෙස දීපවංශයේ පවතින දුර්වලතාවයක් වන්නේ ඇතැම් ඓතිහාසික පුවත් කෙටියෙන් දැක්වීම. මේවට කියන්නේ පුනරුක්ත දෝෂ කියලා. අපි මහාවංශය ගැන පොඩ්ඩක් කතා කරලා මේ වැඩසටහන නතර කරමු. කතුවරයා අනුරාධපුර දික්සඳ සෙනෙවියා පිරිවෙනේ වැඩ වාසය කරපු මහා නාම නම් භික්ෂුන් වහන්සේ රචනා වූ කාලය ක්‍රිස්තු වර්ෂ 5 වන හෝ 6 වෙනි සියවසේදී පවන රචනා කරන්න ඇතැයි විශ්වාස කරනවා. තොරතුරු අන්තර්ගත කාල සීමා බුදුන්ගේ ලංකාගමනයේ සිට මහාසිංහ රාජසමයේ අවසානයේ දක්වා රචනා කරාදී තොරතුරු ලබාගත් මූලාශ්‍ර ඊට පෙර රචනා වී තිබූ සියලට්ට කතා මහාවංශයේ උත්තර විහාරට්ට කතා විනයට්ට කතා ආදී මූලාශ්‍ර මේ සඳහා මේ උදව් කරගෙන තියෙනවා. මහාවංශයේ ඇතැම් කරුණු සවිස්තරාත්මකව දැක්වීම සඳහා රචිත කෘතියක් නම් මහාවංශ ටීකාව. මහාවංශයේ විශේෂත්වය වන්නේ එහි මෙරට අඛණ්ඩ ඉතිහාසයක් ඇතුළත් වී තිබීමයි. කොටස් කිහිපයකින් යුතු එහි මුල් කොටස මහා නාම කියලා හාමුදුරුවෝ කෙනෙක් විසින් රචනා කරලා තියෙනවා. අනිත් කොටස් මේ කතරෝරු කිහිප දෙනෙක් විසින් රචනා කරලා තියෙනවා. හරි එහෙනම් ළමයි මේක ඉතුරු කොටස් ටික විශේෂයෙන්ම ඊළඟ දවසේ පැයක කාලයක් අරගෙන සම්පූර්ණ ටියුට් එක පැහැදිලි කරනවා. ඒතර ටියුට් එක print කරගෙන නැත්නම් මේ WhatsApp group වලට මේ යොමු කරලා තියෙනවා. මේ ටියුට් වල PDF ඒවා මේ print කරගෙන වැඩසටහනට සම්බන්ධ වෙන්න. එහෙනම් ඒතර මම හිතනවා අද වැඩසටහනට මේ හා සම්බන්ධයෙන් අවශ්‍යතාවයක් තියෙන දරුවෝ සම්බන්ධ වෙලා තියෙනවා කියන එක. එතකොට මේ ඉස්කෝලේ ගන්න තොරතුරු ඒවත් එක්ක මේ වගේ මේ විවිධ අවස්ථාවල යෙදෙන වැඩසටහන් වලට සම්බන්ධ වෙලා කොහොමද ඔබගේ දැනුම වර්ධනය කරගන්න කටයුතු කරන්න. එහෙනම් ළමයි මේ මහන්සි ගන්න තියෙන දවස් කිහිපයක් ගෙදරටලා ඉන්නවා නේද? එතකොට ඒවත් එක්ක ඒ කාල සීමාව තුළදී පාඩම් වැඩ කටයුතු කරගෙන යන්න. එතකොට මම හිතනවා අද කරපු පැහැදිලි කිරීම ඔබට යම් ප්‍රමාණයක් වැටහෙන්නේ නැති නේද? යම් ප්‍රමාණයක්ද හොඳට මොඳ කියලා ඔබ මේක දන්නේනේ. එහෙනම් වැඩසටහන සම්බන්ධයෙන් අපි මේ කතා කරපු පැය කාල සීමාව සම්බන්ධයෙන් ඉගෙනගත්ත දේ තේරුණාද නැද්ද කියන එක ගැන ඔබගේ අදහසක් chat වලින් යොමු කරලා නේද මේ වැඩසටහනෙන් ඔබට ඉවත් වෙන්න පුළුවන්. මොකක් හරි අදහසක් යොමු කරලාම ඉවත් වෙන්න. එහෙනම් අපි නේද ඊළඟ දවසේ පෙබරවාරි මාසේ 23 වෙනිදා ඊළඟ මේකේ දෙවෙනි අදියරේදී මුණ ගැහෙමු. සියලු දෙනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. ආයිබෝල් ළමයි.